බොහෝම සාදරයෙන් පිළිගන්නවා Golden Elder Resort එකට. Golden Elder Resort කියන්නේ සාම්ප්‍රදායික වැඩිහිටි නිවාසයක් නෙමෙයි. මේ ඔබගේ අනාගත විශ්‍රාමික නිවසයි. මේක තට්ටු හතරකින් යුතු හොටෙල් එකක්. මේ රිසෝට් එකේ ස්පා සේවා, ස්විමින් පූල්, පිළිගැනීමේ නිලධාරිනියන්, ඔබටම වෙන් වූ සුව පහසු කාමර පහසුකම්, වැඩිහිටියන් බලා ගැනීමේ කාර්ය මණ්ඩලය මෙන්ම පුහුණු නර්ස් නිලධාරිනියන් පවා සිටිනවා. අපි ඔබලාව බලා ගන්නවා පමණක් නෙමෙයි, ඔබට අවශ්‍ය ලෙස සැකසූ ගුණාත්මක කෑම මෙන්ම අපගේ හෙද නිලධාරිනියන් ඔබට අවශ්‍ය බෙහෙත් පවා වෙලාවට ලබා දෙනවා. ඒ වගේම තමයි අපි ඔයාලගේ මානසික නිදහස ඉතා ඉහළින් සැලකෙනවා. ඒ නිසාම අපි ඔබලා වෙනුවෙන්ම සින්දු ගායනා කිරීම, වාදනය කිරීම වගේම ඔබට ගැලපෙන ක්‍රීඩා කිරීමට පවා අවස්ථාව ලබා දෙනවා. ඒ විතරක් නෙමෙයි, අපි ඔයාව එක තැනකට සීමා නොකර විනෝද ගමන් පවා එක්කන් යනවා. ඒ සඳහා අපගේම ව්‍යාපාර සමූහයේ ඇති දිස්ත්‍රික්ක 10ක ඇති නිවාඩු නිකේතන 10ක් තියෙනවා. අපි අපගේ සියලුම අමුත්තන්ට එක ලෙස ගරු කරන අතර ඔබ සියලු දෙනාට ඉතාමත් ගෞරවයෙන් කතා කරනවා. අපි මේ සියලුම සේවාවන් ලබා දුන්නත් අපි ඔබගෙන් මාසෙටම අය කරන්නේ රුපියල් 1000ක් වැනි සුළු මුදලක් පමණයි. ඒ කියන්නේ දිනකට රුපියල් 33ක් පමණයි. මෙය මාගේ ව්‍යාපාරයක් නොව ඔබෙත් මගෙත් ව්‍යාපාරයයි. ඔබට ගෙවීම අතපසු වුණා කියලා අපි ඔබව අතාරින්නේ නෑ. මොකද අපි ඔබට සලකන්නේ අපගේම පවුලේ අයෙක් ලෙසයි. අපගේ ව්‍යාපාර ජාලය තුළ 1000කට අධික ස්වයං රැකියා, මූල්‍ය සමාගමක්, වාහන වෙළඳපොළක්, සුපිරි වෙළඳසැල්, සංචාරක හොටෙල් ව්‍යාපෘති සහ වාහන ගණනාවකින් යුතුයි. දැන් ඔබට වෙනත් නේවාසිකාගාර සේවීමටවත් ඒවාට විශාල මුදලක් ගෙවන්නවත් අවශ්‍ය නෑ. අපි ඔබගේ විශ්‍රාම දිවිය සුවසේ ගෙවීමට වග බලා ගන්නවා. අපගේ මේ ගෝල්ඩන් එල්ඩර් රිසෝට් කියන්නේ නිකම්ම නේවාසිකාගාරයක්ම නෙමෙයි. අපි මේ අවසන් කාලය වන විට පෞද්ගලික රෝහලක් බවට පත් කරනවා. ඒ පමණක් නෙමෙයි, ඔබගේ අවසන් කටයුතු පවා අපි විසින් ඉතාමත් ගෞරවයෙන් යුතුව සිදු කරනවා. මෙය හුදෙක් ව්‍යාපාරයක් නෙමෙයි. දිනකට රුපියල් 33ක් වුවත් අනාගතයේ මිලියන ගණනක ආයෝජනයක්. වැඩිදුර තොරතුරු සඳහා අදම අපව අමතන්න. ගෝල්ඩන් එල්ඩර් රිසෝට්, ඔබගේම විශ්‍රාමික නිවහන.